ඔගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා තවත් build video එකකට. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මොනවද අපේ තියෙන components කියලා. ඔයාගේ සිස්ටම් එකටත් අලුත්ම genuine Windows 10 key එකක් ගන්න. ඔයාට කරන්න තියෙන්නේ cdkoffers.com website එකට යන්න පල්ලෙහා link එක පාවිච්චි කරලා මෙතනදී ඔයාට ඔයාගේ Facebook එහෙම නැත්නම් Google profile එකෙන් log වෙන්න පුළුවන්. මේ විදිහට log වුණාට පස්සේ Windows 10 buy කරන්න ගියාම ඔයාට පුළුවන් CK2.0 කියන කෝඩ් එක දාලා මෙතනදී discount එකක් ලබා ගන්න. මේ payment එක online ඔයාට ඔයාගේ Visa එහෙම නැත්නම් Master එහෙම නැත්නම් PayPal account හරහා සිද්ධ කරන්න පුළුවන් බොහොම පහසුවෙන්ම. මේ විදිහට ලබා ගන්න key එක බොහොම පහසුවෙන්ම ඔයාට ඔයාගේ Windows version එක activate කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් cdkoffers.com link එක පල්ලෙහා ඇති ගිහිල්ලා ඔයාටත් මේක දැන්ම මිලදී ගන්න පුළුවන්. මේ build එක කරන්නේ ලංකාවේ තියෙන YouTube channel එකකට ටිකක් විශේෂ YouTube channel එකක්. මේක තමයි Food Body and Mind කියලා කියන්නේ. ඉතින් Food Body and Mind කියන YouTube channel එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි තියෙන videos මොන වගේද කියලා ටිකක් සෞඛ්‍යයට අවශ්‍ය කරන අත්‍යවශ්‍ය දේවල් බොහොම සරලව සිංහලෙන් කියන YouTube channel එකක් ඔයගොල්ලන්ට ගිහින් බලන්න පුළුවන්. මේකේ තියෙනවා සෑහෙන වැදගත් වෙන දේවල්. ඉතින් ගිහිල්ලා videos බලන්න ඔයගොල්ලන්ට වැදගත් වෙන videos තියෙන්න පුළුවන්. Food Body Mind තමයි YouTube channel එකේ නම. ඉතින් මේ YouTube channel එකේ වැඩවලට තමයි මේ build එක කරන්නේ. විශේෂයෙන්ම මේ channel එකේ video editing වැඩ කටයුතු මේ දේවල් කරගන්න. ඉතින් අපි බලමු build එකට අවශ්‍ය කරන සහ මේ build එකට අපි තෝරගෙන තියෙන්නේ මොනවද කියන එක. ඉතින් පළවෙනිම තියෙනවා අපිට අපේ processor එක Ryzen 3600 Ryzen 5 processor එක. මේක Ryzen 3rd gen processor එක. මෙතනින් පස්සේ අපිට එන්නේ Ryzen 4th gen එක. ඊට පස්සේ කෙලින්ම එන්නේ 5000 කියන එක. ඉතින් 3600න් පස්සේ ඔයගොල්ලෝ පටලව ගන්න එපා. 4th gen එකේ නම ඇවිල්ලා 5600 විදිහට තමයි ඊළඟට මේක එන්නේ. ඉතින් මේක cores 6ක් threads 12ක් තියෙන processor එකක්. ගොඩක් powerful processor එකක් කියලා කියන්න පුළුවන් සාමාන්‍යයෙන් ඕනම වැඩකට. මේ processor එක release වුණාට පස්සේ ලෝකයේ ජනප්‍රියම best budget processor එක බවට පත් වුණා. මොකද 65 එකකට 6 core 12 thread ඒ වගේම ඉතාමත් Intel එක compare කරපුවාම ඉතාමත් හොඳ power to performance ratio එකක් තියෙන CPU එකක් විදිහට. ඉතින් මේක තමයි අපි අපේ build එකට පාවිච්චි කරන්න අපේ main brain එක වෙන්නේ system එකේ. ඒ වගේම තමයි අපි මේකට අපේ motherboard එක එහෙම නැත්නම් අපේ system එකේ processor එක graphic card එක RAM මේ හැම දෙයක්ම එකතු කරන main circuit board එක එහෙම නැත්නම් motherboard එක විදිහට පාවිච්චි කරන්නේ B450 chipset එක. මේක ROG Strix brand එකෙන් B450F gaming එක තමයි අපි ගන්නෙ. ඉතින් මේක B450 කියලා කියන්නේ Ryzen 2nd generation එකට ආපු වගේම 3rd generation එකට compatible ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන දාලා තියෙනවා Ryzen 3000 desktop ready කියන එක. ඉතින් මේකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව BIOS update කරන්න නැතුව අපිට අපේ CPU එක දාන්න පුළුවන්. ඉතින් මෙතනදී Asus ROG යටතේ එන board එකක් විදිහට මෙතනදී අපිට පොඩි aesthetics පැත්තෙන් ලස්සනක් තියෙනවා. ඒ වගේම තමයි හොඳ build quality එකක් තියෙන 450 chipset එකේ board එකක් තියෙනවා. ඉතින් මේක මේ විදිහට තියෙද්දි අපේ මේ system එකට ගන්න ඊළඟ component එක අපේ RAM එක. මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ RAM එක අපි අරගෙන තියෙනවා 3200 MHz Corsair RGB Pro Vengeance RAM එක. ඉතින් මෙතනදී වැදගත්ම දේ තමයි මෙන්න මේ තියෙන heat spread එක. මේක RAM එකේ තියෙන chips රත් වෙද්දී ඒක cool down කරන්න ගොඩක් අවශ්‍ය වෙනවා. හැබැයි මේ RGB කියන්නේ ඇත්තටම ලොකු focus එකක් තියෙන අවශ්‍ය දෙයක් නෙවෙයි. නමුත් ගොඩක් කටි aesthetics ලස්සන පැත්තෙන් මේක ගන්නවා. ඒ වගේම තමයි Ryzen 5 එකේදී අපිට උපරිම මෙගාහර්ට්ස් ගානේ යන්න පුළුවන් ස්පීඩ් එක 3200 XMP on කරලා. ඉතින් ඒකත් මෙතනදී අපිට තියෙනවා 8GB sticks දෙකක් විදිහට තමයි මේ RAM kit එක තියෙන්නේ. ඉතින් ඒක තමයි අපේ RAM එක වෙන්නේ. ඒ වගේම අපේ boot drive එක විදිහට අපි පාවිච්චි කරනවා Samsung Evo 970 Evo Plus NVMe එකක් 250GB විදිහට. මේ දේවල් එක්ක ඊළඟට මම යන්නම් අපේ graphic card එකට. අපේ graphic card එක වෙන්නේ GeForce GTX 1660 Ti graphic card එක. මේක ඇවිල්ලා MSI එකේ Gaming X Edition එක. ඉතින් මෙතනදී Gaming X Edition එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති ලොකු fans හොඳ cooling solution එකක් තියෙනවා. සාමාන්‍යයෙන් MSI වල brand එකේ කොටස් දෙකක් තියෙනවා. ඒ තමයි Gaming X සහ Ventus කියලා කියන්නේ. ඉතින් මෙතනදී අපිට තියෙන Gaming X Edition එක. මෙතනදී අපිට 6GB GDDR6 VRAM එකක් තියෙනවා.
ටිකක් ගේමිනුත් කරන්න තමයි මේ සිස්ටම් එක හදනවා කියලා කිව්වේ එඩිටිං වලට ප්‍රධාන තැනක් දෙන ගමන්. ඉතින් 1660 Ti කාඩ් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඕනම බාර ඉෆෙක්ට්ස් දාලා කලර් ග්‍රේඩ් කරලා මේ හැම දෙයක්ම කරලා ඉතාමත් හොඳට ප්‍රිවිව් එකක් බලා ගන්න මේ හැම දෙයකටම කරන්න පුළුවන් කාඩ් එකක්. ඉතින් මේ දේවල් එක්ක අපිට අපේ ප්‍රොසෙසර් එක කූල් ඩවුන් කරගන්න මෙතනදී පාවිච්චි කරනවා H60 කූලර් එකක්. ඉතින් ලික්විඩ් කූල් එකක් මේ ප්‍රොසෙසර් එකට අත්‍යවශ්‍යද කියන ප්‍රශ්නේ එනවා. ඉතින් මෙතනදී මේක අපි පාවිච්චි කරන්නේ විශේෂයෙන්ම මේ වෙනකොට අපිට ආෆ්ටර් මාකට් normal air coolers නැහැ. විශේෂයෙන්ම Cooler Master 212 වගේ. ඉතින් මේ නිසා තමයි අපි මේ කූලර් එක පාවිච්චි කරන්න තීරණය කරේ. අපි බලාගෙන හිටියා මේ වෙනකොට ලංකාවේ මම හිතන්නේ කොහෙවත් මේ ආෆ්ටර් මාකට් air coolers හොයාගන්න නැහැ. මොකද මේ ප්‍රොසෙසර් එකට එන කූලර් එක අපිට අතරම මදි. මේක heavy task එකක් කරන්න ගියා මේක cool down කරගන්න අවශ්‍ය නිසා. ඉතින් අපි මේ කූලර් එක පාවිච්චි කරනවා. මේක අත්‍යවශ්‍ය නැහැ. 3600 එකට අපිට අවශ්‍ය වෙන්නේ සාමාන්‍ය Cooler Master එකේ 212 වගේ ටිකක් ලොකු කූලර් එකක්. ඒ වගේ එකක් මේ වෙනකොට තාමත් ලංකාවේ නැහැ. දැන් මාසෙකට කිට්ටු වෙන්න එනවා මේ බිල්ඩ් එක කරද්දී. ඉතින් ඒ නිසා තමයි අපි මේක තෝරගත්තේ. ඒ වගේම තමයි මේ සිස්ටම් එක පවර් අප් කරන්න අපි Hosea TX650 Gold 80+ Gold certified power supply එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ දේවල් එක අපි යමු බිල්ඩ් එකට. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කියන්න අවශ්‍ය දේ තමයි මෙතන thermal paste එක තියනවා කියන එක. ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් thermal paste දැම්මේ නැද්ද කියන එක. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ semi modular power supply එක. ඉතින් semi modular power supply එකක් කියලා කියන්නේ අපිට අපේ main cable දෙක තියෙනවා 24 pin එක, ඒ වගේම 8 pin එක මෙන්න මේ විදිහට. ඉතින් මේ cable දෙක තියෙනවා අපිට ඉතුරු දේවල් අපිට අවශ්‍ය කරන විදිහට මේක fix කරගන්න පුළුවන්. right එහෙනම් අපි අපේ build එකේ දේවල් ටික ඉවරයි. ප්‍රධාන දේවල් ටික ඊළඟට අපිට අපේ radiator එක fix කරගන්න තියෙන. ඉතින් අපේ radiator එක අපිට පුළුවන් බොහොම පහසුවෙන් මෙන්න මේ විදිහට top position එකකට mount කරගන්න. මෙතනදී අපිට පුළුවන් හොඳ air flow එකක් එළියට දාන්න උඩින්. ඉතින් මේ විදිහට front එකෙන් එන air flow එක මේ පැත්තෙන් අපිට යනවා. ඒ වගේම තව fan එකක් අපිට පිටිපස්සට දාගන්න පුළුවන්. ඉතින් radiator එක අපි mount කරමු.
රයිට් ඉතින් අපි අපේ ප්‍රධාන දේවල් ටික කරගෙන ඉවරයි. අපේ කූල් එක ෆික්ස් කරගෙන ඉවරයි. ඒ වගේම මදර්බෝඩ් RAM ඒ වගේම කේබලින් ඔක්කොම ටික ඉවර කරගත්තා මම. ඉතින් දැන් අපිට තියෙන්නේ අපේ graphic card එක ෆික්ස් කරන්න. ඉතින් අපේ graphic card එක තියෙනවා. සිස්ටම් එක සෙටප් කරගතට පස්සේ අපි ඊළඟට චෙක් කරන්න අවශ්‍ය දේ තමයි BIOS date එක. ඉතින් 2021 හදන PC එකක් විදියට assemble කරන මේ motherboard එකේ BIOS date එක 2026 වෙනි මාසේ 17 තමයි තියෙන්නේ. ඉතින් පළවෙනිටම අපි කරේ BIOS flash කරන එක අලුත්ම BIOS වලට. මේක එක එක motherboard එකෙන් motherboard එකට වෙනස් වෙනවා. Asus වලදී අපි USB එකට මේක load කරලා flash කරගත්තා. ඒ වගේම තමයි ඊට පස්සේ OS එක drivers මේ හැම දෙයක්ම install කරගෙන කරපු පළවෙනි දේ තමයි අපේ ස්ට්‍රෙස් ටෙස්ට් එක. මෙතනදී CPU එක සම්පූර්ණයෙන්ම තියෙන කෝස් හැම එකක්ම සම්පූර්ණයෙන්ම 100% ක්‍රියාත්මක වෙන විදිහට blend run කරනවා. මේ හරහා අපි 3D rendering එකක් තමයි සිද්ධ කරන්නේ CPU එක සම්පූර්ණයෙන්ම ස්ට්‍රෙස් වෙන විදිහට. මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ liquid cool එක හරහා සියලුම කෝස් හැම කෝ එකක්ම GHz 4කට රන් වෙද්දී අපිට සෙල්සියස් අංශක 84ක් 87ක් අතර තමයි උපරිම උෂ්ණත්වය වාර්තා වෙන්නේ. ග්‍රැෆික් කාඩ් එක 39ක් 40ක් අතර තියෙන්නේ. මේකට ප්‍රධානම හේතුව තමයි කාමර උෂ්ණත්වයේදී මේ ටෙස්ටිං එක කරපු දවස කාමර උෂ්ණත්වය ටිකක් වැඩි දවසක් වැහැලා ඉවර වෙලා තිබ්බ දවසක්. ඉතින් ඒකත් එක්කම අපිට 87ක උපරිමයකට යන්න උනා. මෙතනදී ෆුල් ස්ට්‍රෙස් එකේදී විනාඩි 10ක් වගේ කාලයක් ගත වෙද්දී මේ නිසා තමයි ඔයගොල්ලන්ට කියන්නේ අනිවාර්යයෙන්ම ලික්විඩ් කූල් එකක් නොවුනත් Cooler Master 212 වගේ ආෆ්ටර් මාකට් කූල් එකක් මේකට පාවිච්චි කරන්න අවශ්‍යයි කියලා. මේ විදිහට ෆුල් ස්ට්‍රෙස් එකේ වාගේ සිස්ටම් එක වැඩ කරනවා නම් වීඩියෝ රෙන්ඩරින් 3D ඇනිමේෂන් වගේ දේවල් වලට. ඒ වගේම ඊළඟට අපි ගේම් එකක් රන් කරලා බලුවා. මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මේ විදිහේ එක්ස්ට්‍රීම් සිනාරියෝ එකක් නොවි ගේම් එකක් එහෙමත් නැත්නම් සාමාන්‍ය විදිහේ අනිකුත් වැඩ කටයුතු කරද්දී අපේ ටෙම්ප් එක මොන විදිහටද යන්නේ කියලා. මෙතනදී මේ ගේම් එකේ සම්පූර්ණයෙන්ම අපි settings on කරලා හැම දෙයක්ම වැඩි කරලා 1080p resolution එකෙන් තමයි ටෙස්ටිං කරේ. මේ හරහා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සිස්ටම් එක සාමාන්‍ය ආකාරයට වැඩ කරද්දී ගේම් එකක වගේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ගේම් ලබා ගන්න අවශ්‍ය නම් පල්ලෙහා description එකේ ඒකට link එකක් දාලා ඇති.